ඔයාගේ වර්තමානය ගැන හැමදේම ඉංග්‍රීසි වලින් කතා කරමු. සාමාන්‍යයෙන් අපි ඉංග්‍රීසි කතා කරන්න පටන් ගද්දී ටෙන්සස් ඉගෙන ගන්නවානේ. එතකොට වර්තමාන කාලය, අතීත කාලය, අනාගත කාලයට අදාළ ටෙන්සස් තමයි අපි ඉගෙන ගන්නේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ හැම කාලයකට අදාළවම ටෙන්සස් වර්ග ගොඩාක් තියෙනවා. අන්න ඒක නිසා හරි අවස්ථාවේදී මොන ටෙන්ස් එකද භාවිතා කරන්න ඕනි කියලා සමහර වෙලාවට අපිට පැහැදිලි අවබෝධයක් නැහැ. මේක ගොඩාක් වෙලාවට වර්තමාන කාලය ඇතුළත සිද්ධ වෙනවා. එහෙනම් අද අපි වර්තමාන කාලය ඇතුළත ඔයා ගැන හැමදේම කතා කරන්න පුළුවන් මොන ටෙන්සස් භාවිතා කරලාද සහ ඒවා භාවිතා කරන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකෙන් ඉගෙන ගමු. වර්තමානය ගැන කතා කරන්න පුළුවන් ප්‍රධානතම ටෙන්සස් වර්ග තුනක් තියෙනවා. Simple present, present continuous, present perfect continuous. මම මේ හැම වාක්‍ය රටාවක් ගැනම වෙනම වීඩියෝ කරලා තියෙනවා. ඒ සියලුම වීඩියෝ මගේ YouTube channel එකේ තියෙනවා. ඔයාලට පුළුවන් බලන්න. දැන් මම මෙතනදී පැහැදිලි කරන්නම් මේ තුන අතර තියෙන වෙනස්කම් මොනවද කියලා. Simple present කියන වාක්‍ය රටාව අපි භාවිතා කරනවා පුරුද්දක් විදිහට ඔයාට තියෙන දේවල් ගැන කතා කරන්න. හැබැයි මේ වර්තමානයට අදාළව. ඒ කියන්නේ හැමදාම උදේට ඔයා නැගිටිනවා, මූණ හොදනවා, හැමදාම අපි කනවා, හුස්ම ගන්නවා, වතුර බොනවා, වොෂ්රූම් එකට යනවා. මේවා හැමදාම අපි කරන දේවල්නේ. ඒ කියන්නේ මේ හැමදේම ඊයේ කරා වගේම ඔයා අදත් කරනවා. එහෙනම් ඒවා අයිති වෙන්නේ වර්තමාන කාලයට. එහෙනම් ඔයාගේ හරි වෙන කෙනෙක්ගේ හරි දිනචර්යාවේ පුරුදු ගැන කතා කරන්න අපිට පුළුවන් භාවිතා කරන්න simple present. ඒ වගේම තවත් විශේෂ අවස්ථාවක් තියෙනවා. ඒකාකාරී සිදුවීම් ගැන කතා කරන්නත් අපි භාවිතා කරන්නේ simple present. ඒ කියන්නේ හැමදාම උදේට ඉර පායන එක, ඉර බහින එක, මුහුදේ රළ ගොඩට එන එක, හුලං හමන එක මේ හැමදේම හැමදාම එකම විදිහට සිද්ධ වෙනවා. එහෙනම් ඒවා ඊයේ සිද්ධ වුණා වගේම අදත් සිද්ධ වෙනවා. එහෙනම් ඒ දේවලුත් අයිති වෙන්නේ වර්තමාන කාලයටනේ. එහෙනම් ඒ ගැන කතා කරන්නත් අපිට simple present කියන වාක්‍ය රටාව තමයි භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. ඊළඟට ඔන්න present continuous. මේ present continuous කියන වාක්‍ය රටාව අපි භාවිතා කරන්නේ මේ වෙලාවේ, මේ මොහොතේ ඔයා හරි තව කෙනෙක් හරි කර ඉන්න දෙයක් ගැන කතා කරන්න. දැන් මේ වෙලාවේ මම ඔයාලට උගන්වනවා. ඒ ගැන මට කතා කරන්න ඕනේ නම් present continuous කියන වාක්‍ය රටාව තමයි මට භාවිතා කරන්න වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ මං කියන දේ අහගෙන ඉන්නවා. ඔයාලට ඒ ගැන කතා කරන්න ඕනේ නම් ඒත් present continuous තමයි භාවිතා කරන්න වෙන්නේ. මොකද අපි ඒ දේ සිද්ධ කරන්නේ මේ මොහොතේදී. ඒ වගේම මේ දවස්වල ඔයා කර ඉන්න දේවල්. නිකමට හිතන්න ඔයා මොකක් හරි ඉංග්‍රීසි කෝස් එකක් ෆලෝ කරනවා කියලා. එහෙම නැත්නම් ඔයා මොකක් හරි විභාගයකට මුහුණ දෙන්න ඒ සඳහා ක්ලාස් යනවා කියලා හිතන්නකෝ. ඒ හැමදේම ඔයා මේ දවස්වල කර ඉන්න දේවල්. එහෙනම් ඔයා හරි තව කෙනෙක් හරි මේ දවස්වල කර ඉන්න දේවල් ගැන කතා කරනවා නම් එතනදී අපිට භාවිතා කරන්න වෙන්නේ present continuous. දැන් වරදවා වටහා ගන්න එපා ඔයාලා. මේ දවස්වල කර ඉන්නවා නම් ඒක අපේ පුරුද්දක් නේ. එහෙනම් simple present භාවිතා කරන්න පුළුවන් නේ කියලා. නෑ, එහෙම නෙමෙයි. මේක අපි අලුතින් හදාගත්ත පුරුද්දක්. මේක යම්කිසි කාලයක නතර වෙනවා. දැන් මම ඉංග්‍රීසි කෝස් එකක් ෆලෝ කරනවා නම් යම් කිසි කාලයකින් ඕක මම නතර කරනවානේ. හැබැයි මම උදේට මූණ හොදන එක කවදාවත් නතර කරන්නේ නෑනේ. අන්න ඒ වෙනස අපි තේරුම් ගන්න ඕනේ. ඒක නිසා තමයි මේ දවස්වල කරන දේවල් සඳහා present continuous භාවිතා කරන්නේ. සාමාන්‍යයෙන් අපේ පුරුදු සඳහා simple present භාවිතා කරන්නේ. ඊළඟට present perfect continuous. මේ අවස්ථාව ගොඩාක් අයට පැටලෙනවා. හැබැයි මම මේක සරලව පැහැදිලි කරන්නම්. හිතන්න මාසෙකට කලින් ඔයා මොකක් හරි කෝස් එකක් ඉගෙන ගන්න පටන් ගත්තා. තාමත් ඔයා ඒක ඉවරයක් නැතුව කරනවා. දැන් මාසයක් ඇතුළතනේ ඔයා මේක කර ඉන්නේ. එහෙනම් මාසයක් පුරාවටම මම ඉංග්‍රීසි කෝස් එකක් ෆලෝ කරනවා කියලා කියන්න ඕනේ වෙද්දී ඔයාට භාවිතා කරන්න වෙන්නේ ගෙදර ඉඳන්ම ස්පෝකන් ඉංග්‍රීසි දියුණු කරගන්න ඔයාලට දැන් පුළුවන් ස්පෝකන් ඉංග්‍රීසි රහස් කියන DVD පටේ මිලදී ගත්තොත් රුපියල් 2300ක් වගේ මුදලකට. එහෙමත් නැත්නම් මේ පාඨමාලාවට අදාළ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කර ගැනීමට රුපියල් 2100ක් පමණයි. මිලදී ගැනීම සඳහා ඉහත දැක්වෙන දුරකථන අංකයට WhatsApp මගින් කෙටි පණිවිඩයක් යොමු කරන්න.
present perfect continuous කියන වාක්‍ය රටාව. දැන් එතකොට ඔයාලා හිතයි මේ දවස්වල කර ඉන්න දේවල් ගැන කතා කරන්න present continuous භාවිතා කරානේ. එහෙනම් ඇයි present perfect continuous මෙතනදී භාවිතා කරන්නේ කියලා. දැන් ඔයා කාට හරි ඔයා කරන වැඩේ ගැන කාලය මෙන්ෂන් කරනවා නම් ඒ කියන්නේ මාසයක් තිස්සේ මම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. අවුරුදු දෙකක් තිස්සේ මම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. මෙන්න මේ වගේ අවස්ථාවක කාලයත් සමග ඒ දේ කියවෙන නිසා present perfect continuous අපිට භාවිතා කරන්න පුළුවන්. දැන් මම මේ දවස්වල ඉංග්‍රීසි කෝස් එකක් ෆලෝ කරනවා කියලා කියද්දී present continuous භාවිතා කරන්න පුළුවන්නේ. හැබැයි ඔයා ඒක කාලයත් එක්ක කියනවා කියලා හිතන්නකෝ. මාසයක් තිස්සේ මම ඉංග්‍රීසි කෝස් එකක් ෆලෝ කරනවා. ඒ කියන්නේ තාමත් ඒ වැඩේ ඉවර නැහැ. මේ දවස්වලත් කරනවා තමයි. හැබැයි අර මාසයක් තිස්සේ කියන වචනය ඔයා ඉස්මතු කරනවානේ. එහෙනම් එතනදී අපිට present perfect continuous කියන වාක්‍ය රටාව භාවිතා කරන්න සිද්ධ වෙනවා. තවත් උදාහරණයක් මම දුන්නොත් දැන් අපි සමහර අයගේ ජොබ් ගැන කතා කරද්දී එයා එතන අවුරුදු දෙකක් තිස්සේ වැඩ කරනවා කියලා කියනවනේ. ඒ කියන්නේ ඉස්සර එයා වැඩට ගියා අවුරුදු දෙකකට කලින් තාමත් එතන වැඩ කරනවා. එතකොට අර අවුරුදු දෙකක් කියන එක අපි මෙන්ෂන් කරනවා. එහෙනම් එතනදී ඒ ගැන කතා කරන්න අපිට present perfect continuous කියන වාක්‍ය රටාව භාවිතා කරන්න පුළුවන්. මුලින්ම අපි කතා කරමු simple present කියන වාක්‍ය රටාව නිර්මාණය කරන්න පුළුවන් කොහොමද කියලා. මෙතනදී මම වැදගත්ම වෙන කොටස් ටිකක් විතරයි පැහැදිලි කරන්නේ. සම්පූර්ණ පාඩම ඔයාලට බලන්න පුළුවන් අපේ YouTube channel එකේ තියෙනවා. දැන් ඕනෙම වාක්‍යයක් නිර්මාණය කරද්දී සබ්ජෙක්ට් එකක් තියෙනවානේ. එතකොට simple present වාක්‍ය රටාව නිර්මාණය කරද්දී අපිට අවශ්‍ය වෙන්නේ සබ්ජෙක්ට් එකයි verb එකයි විතරයි. හැබැයි මෙතනදී විශේෂිත වූ දෙයක් තියෙනවා. I, we, you, they කියන subjects ඔක්කොම එක verb එක නිකම්ම පාවිච්චි කරන්න පුළුවන්. eat, watch, study, cook මෙන්න මේ විදිහට සාමාන්‍ය විදිහට. තවත් සරලව මම පැහැදිලි කරොත් I eat, we watch, you cook, they cook, you study මෙන්න මේ විදිහට. හැබැයි ඔබ he, she, it කියන subject එකක් භාවිතා කරනවා නම් එතනදී ක්‍රියාපදේ සාමාන්‍ය විදිහට භාවිතා කරන්නම බෑ. එතනදී සමහර වචන වලට s form එක එකතු වෙනවා. සමහර වචන වලට es form එක එකතු වෙනවා. තවත් සමහර වචන වලට ies form එක එකතු වෙනවා. හැබැයි શબ્දයක් විදිහට ගත්තොත් හැම ක්‍රියාපදයකටම s form එකක් එකතු වෙලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ he, she, it කියන subject එකක් එක්ක ඔයා ක්‍රියාපදයක් භාවිතා කරනවා නම් simple present වලදී අනිවාර්යයෙන්ම ක්‍රියාපදයේ අගට s form එකක් දාලා ශබ්ද කරන්න. eats, watches, cooks, studies මෙන්න මේ විදිහට. දැන් ওই වචන ලියද්දිනේ අපි තේරුම් ගන්න ඕනේ s එක දානවද es එක දානවද ies එක දානවද කියලා. ඒකට වෙනම ක්‍රමවේදයක් තියෙනවා. හැබැයි කටින් ශබ්ද කරද්දී ඔය ක්‍රමවේදය අපිට අවශ්‍ය වෙන්නේ නැහනේ. එහෙනම් නිකම්ම s form එකක් දාලා ඒ ක්‍රියාපදය ඔයාලට භාවිතා කරන්න පුළුවන් කතා බහ කරද්දී. ඊළඟට present continuous මේ වාක්‍ය රටාව ඇතුළත අපි එක සබ්ජෙක්ට් එකට වෙන වෙනම ෆෝම්ස් එකතු කරන්න ඕනේ. ඒ කියන්නේ I කියලා සබ්ජෙක්ට් එක තිබ්බොත් am කියන ෆෝම් එක එකතු කරන්න සිද්ධ වෙනවා. we, you, they කියන සබ්ජෙක්ට් තුනටම පොදුවේ අපි a කියන ෆෝම් එක එකතු කරනවා. he, she, it කියන සබ්ජෙක්ට් තුනටම අපි පොදුවේ is ෆෝම් එක එකතු කරනවා. ඒ වගේම present continuous වාක්‍ය රටාවේදී අනිවාර්යයෙන්ම ඔබ ක්‍රියාපදයට ing form එක එකතු කරන්න ඕනේ. eating, coming, going, watching, cooking, baking, bathing මෙන්න මේ විදිහට හැම ක්‍රියාපදයකටම ing form එක එකතු කරලා තමයි අපි කියන්න ඕනේ. ඊළඟට present perfect continuous මෙතනදී I, we, you, they කියන subjects තිබ්බොත් ඒවා එක්ක පොදුවේ have been කියන යෙදුම අපි භාවිතා කරනවා. ඊළඟට he, she, it කියන subject තුන තිබ්බොත් ඒ subject තුන එක්ක පොදුවේ has been අපි එකතු කරනවා. ඊට පස්සේ මෙතනදී ක්‍රියාපදයට අපි ing form එක එකතු කරලා තමයි කියන්නේ. I have been eating, she has been eating, we have been coming, she has been coming මෙන්න මේ විදිහට. ඔන්න ඊළඟට මේ රටාවන් තුනම මම මෙතන සංසන්දනය කරලා දක්වලා තියෙනවා. I am reading a book. මම පොතක් කියව ඉන්නවා.
මේ present continuous කියන වාක්‍ය රටාව මේ වෙලාවේ තමයි මම මේ දේ කරන්නේ. හැබැයි simple present වලින් අපි ඔක කියනවා නම් I read books. ඒ කියන්නේ මම පොත් කියවනවා. පුරුද්දක් විදියට මම පොත් කියවනවා. ඊළඟට I have been reading a book for 1 hour. පැයක් තිස්සේ මම පොතක් කියව ඉන්නවා. දැන් තේරෙනවනේ මේ එකම වාක්‍ය අපිට ක්‍රම 3ක් යටතේ කියන්න පුළුවන් වර්තමානයට අදාළව. අපි තවත් වාක්‍ය ටිකකට යමු. I am going to my office. මම මගේ ඔෆිස් එකට යනවා. මේ වෙලාවේ තමයි මම මේ දේ කරන්නේ. present continuous වාක්‍ය රටාව. I watch TV every night. මම හැමදාම රැට TV බලනවා. ඒ කියන්නේ ඒක පුරුද්දක් විදියට තමයි මම මේ කරන්නේ. ඊළඟට I have been working here for 3 years. මම අවුරුදු 3ක් තිස්සේ මෙහෙ වැඩ කරනවා. ඒ කියන්නේ කලින් තමයි මම වැඩ පටන් ගත්තේ අවුරුදු 3කට කලින්. තාමත් වැඩ කරනවා. දැන් මම අවුරුදු 3ක් කියන එකත් මෙතන මෙන්ෂන් කරලා තියෙනවා. එහෙනම් present perfect continuous. She works as a teacher. අය ටීචර් කෙනෙක් විදියට වැඩ කරනවා. එයාගේ වෘත්තිය ගුරු වෘත්තිය. ඉතින් එයා හැමදාම උදේට වැඩට යනවා ටීචර් කෙනෙක් විදියට වැඩ කරනවා. මේක එයාගේ පුරුද්දක්නේ. එහෙනම් simple present වාක්‍ය රටාව. He has been cooking. ඔහු උය ඉන්නවා. උය ඉන්නවා කිව්වහම present continuous නෙමෙයි මේක. මොකද යම්කිසි කාලයක් ඇතුළත තමයි එයා මේ දේ කර ඉන්නේ. දැන් උදේ ඉඳන් උය ඉන්නවා කියලා හිතන්නකෝ. එහෙනම් අපි කියනවා එයා උය ඉන්නවා කියලා. හැබැයි අර උදේ ඉඳන් කියන එක අපි දන්නවා. එහෙනම් එතනදී has been තමයි භාවිතා කරන්න ඕනේ. දැන් කවුරු හරි කුස්සියේ උය ඉන්න වෙලාවක he has been cooking කියලා කිව්වොත් අපි තේරුම් ගන්න ඕනේ මේ වෙලාවේ උය ඉන්නවා කියන එක නෙමෙයි ඒ අදහස් කරන්නේ කලින් වැඩේ පටන් ගත්තා තාමත් උය ඉන්නවා කියලා. ඊළඟට she is typing it now. අය ඒක දැන් තමයි ටයිප් කර ඉන්නේ. මේ වෙලාවේ මේ මොහොතේදී කර ඉන්නවා. present continuous. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේ විදිහට වාක්‍ය ඛණ්ඩ 3ක් නිර්මාණය කරලා මේ එක එක කාලයට අදාළව කමෙන්ට් එකකින් අපිට ඒක ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔන්න ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් අමතක නොකර ලයික් එකක් දාන්න. අපේ අනිත් පාඩම් බලන්න අමතක කරන්නත් එපා. ඔයාලගේ පුංචි දරු පැටියා පොඩි කාලේ ඉඳලම ඉංග්‍රීසියෙන් කතා කරනවා බලන්න කැමතිද? එහෙනම් ඉංග්‍රීසි ක්ලාස් එකක ඉගෙන ගන්නවා වගේම දරුවට දැන් පුළුවන් ගෙදර ඉඳන්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න Viral Beam Kids අපේ YouTube channel එකත් එක්ක එකතු වුණා.